Hi everyone, you are warmly welcome to Saman Yapa YouTube channel. This is Spoken English for Daily Use program. අද දවසේදී අපි සාකච්ඡා කරන්නේ future continuous tense එක සහ ඒ වෙනුවට පාවිච්චි කරන්න පුළුවන් විකල්පීය ක්‍රමයක් සම්බන්ධව. එහෙමනම් මේ සියලු තොරතුරු දැන ගැනීමට නම් ඔයා සුපුරුදු විදිහටම පාඩමේ මුල ඉඳන් අවසානයේදී රැඳී ඉන්නම ඕනේ. අපි මුලින්ම කතා කරමු පසුගිය වීඩියෝ වෙනුත් ඉගෙන ගත්ත මෙන්න මේ phrases සම්බන්ධව. At that time ඒ වෙලාවේ, at this time මේ වෙලාවේ. ඒ වගේම මේ at කියන නිපාත පදේ preposition එක නැතුව කිව්වොත් එහි අර්ථය වෙනස් වෙනවා. That time ඒ කාල, ඒ වාර, ඒ වතාවේ, this time මේ වාර, මේ වතාවේ, මේ පාර. ඉතින් මේ දේවල් ඊටාම හොඳින් පුරුදු පුහුණු වීම කරලා මතකයේ රඳව ගන්න මේවා නිතර දිවිලේ කතා බහේදී භාවිතා වෙනවා. ඒ නිසා තමයි නැවත වතාවක් මේ කොටස මේ පාඩමටත් ඇතුළත් කළේ. අද දවසේදී කතා කරන්නේ future continuous tense එකෙන් වාක්‍යයක් කොහොමද අපේ කතා බහට එකතු කරගන්නේ කියලා. ඒ වගේම ඊට නොදෙවෙනි ඊටාම වටිනා තවත් පාඩමක් මේ අස්සේ කියලා දෙනවා. එhmenan හොඳින් ශ්‍රවණය කරන්න. At this time tomorrow මේ වෙලාවට හෙට. At this time tomorrow I'll be learning English. I'll be learning English. මම ඉංග්‍රීසි ඉගෙන ගනිමින් ඉඳීවි. මම මේ වෙලාවට හෙට ඉංග්‍රීසි ඉගෙන ගනිමින් ඉඳීවි. At this time tomorrow I'll be learning English. Or you can say I'll be learning English at this time tomorrow. At this time tomorrow evening what will you be doing? මේ වෙලාවට හෙට හවස ඔයා මොනවා කරමින් ඉඳීවිද? At this time tomorrow evening what will you be doing? Then you can say like this. I'll be watching a movie. මම චිත්‍රපටයක් නරඹමින් ඉඳීවි. I'll be watching a movie. I'll be reading a book. මම පොතක් කියවමින් ඉඳීවි. I'll be reading a book. I'll be cooking. මම උයමින් ඉඳීවි. I'll be working. මම වැඩ කරමින් ඉඳීවි. I'll be staying at home. මම ගෙදර නැවතිලා ඉඳීවි. මෙන්න මේ වාගේ යම් දෙයක් ඔබට කියන්න හැකියාව ලැබෙනවා. නමුත් නියත වශයෙන්ම ඔබ ඒ ක්‍රියාව කරමින් ඉන්නවා කියලා කියවෙන්නේ නැහැ. Will you be cooking at this time tomorrow? Will you be cooking at this time tomorrow? ඔයා මේ වෙලාවට හෙට උයමින් ඉඳීවිද? එතරම් අවිනිශ්චිත භාවයක් තියෙනවා. එතකොට එයා කියනවා sometimes I'll be working. සමහර විට මම වැඩ කරමින් ඉඳීවි. සමහර විට මම වැඩ කරමින් ඉඳීවි. එතකොට මේ future continuous tense එකේ විශේෂත්වය මොකක්ද? යමක් කරමින් ඉඳීවි. යයි අනුමාන කෙරෙනවා. නමුත් නියත වශයෙන් මේසේ කරමින් ඉන්නවා කියලා කියවෙන්නේ නැහැ. Look, the sky is full of clouds. The sky is full of clouds. අපි මේක කියවන්නේ full of clouds කියලා. අහස වලාකුළු වලින් පිරීලා. The sky is cloudy. The sky is cloudy. වලාකුළුන් බර වෙලා. I think it'll be raining tonight. මම හිතන්නේ අද රැට වහිමින් තියේවි. I think අපිට අවශ්‍ය නම් මේ that එක යොදන්නත් පුළුවන්, නොයදා සිටින්නටත් පුළුවන්. I think that it'll be raining tonight. මම හිතනවා අද රැ වහිමින් තියේවි. නමුත් මේ සියලු ක්‍රියාවන් අවිනිශ්චිතයි. වෙීමට ඉඩ කඩක් තියෙනවා, නොවෙන්නත් ඉඩ කඩ තියෙනවා. එතකොට අපි කොහොමද මේක නියත වශයෙන්ම එසේ කරමින් ඉන්නවා කියලා කියන්නේ? අන්න දැන් ඒකට අවස්ථාව. එහෙනම් හොඳින් බලන්න මේ උදාහරණ. I'll be working tomorrow. I'll be working tomorrow. මම හෙට වැඩ කරමින් ඉඳීවි. මෙහෙම කියනකොට අවිනිශ්චිත භාවයක් තියෙනවා. ඔබ දැනටම හෙට වැඩ කරන්න තීරණය කරගෙන ඉන්නවා. සැලසුම් කරගෙන ඉන්නවා. නියත වශයෙන් මේසේ කරනවායි කියලා. ඉතින් එවැනි අදහසක් ප්‍රකාශ කරන්න ඔබ future continuous tense එක පාවිච්චි කරන්න එපා. එතකොට අන්න ඔයාට ඕනේ වෙනවා present continuous tense එක. මෙන්න ඉංග්‍රීසි භාෂාවේ විශේෂ අවස්ථාවක්. present continuous tense එකෙන් සාමාන්‍යයෙන් කතා කරන්නේ මේ මොහොතේ වෙමින් තිබෙන, කරමින් තිබෙන දේවල් සම්බන්ධව. නමුත් මේකේ තියෙන තවත් විශේෂ වාසියක් තමයි අනාගතයේදී කිරීමට දැනටමත් සැලසුම් කරගෙන තිබෙන සියලුම ක්‍රියාවන් ප්‍රකාශ කළ යුත්තේ present continuous එක පාවිච්චියෙන්මයි, භාවිතයෙන්මයි. මේ බලන්න. I'll be working tomorrow. මම හෙට වැඩ කරමින් ඉඳීවි. I'm working tomorrow. I'm working tomorrow. I'm working tomorrow.
මම හෙට වැඩ කරනවා. දැන් මේකෙන් නියත වශයෙන්ම එසේ කරනවායි කියලා කියවෙන්නේ මෙන්න මේ දෙවෙනි වාක්‍යයෙන්. present continuous එක භාවිතයෙන් කියන වාක්‍යයෙන් තමයි නියත වශයෙන්ම එසේ කරනවායි කියලා කියවෙන්නේ. I'm working tomorrow. මම හෙට වැඩ කරනවා. Will you be working tomorrow? ඔයා හෙට වැඩ කරමින් ඉඳීවිද? දැන් නියත වශයෙන්ම අපි බලාපොරොත්තුවක් ඇතුව අහනවා. ඔයා හෙට වැඩ කරමින් ඉන්නවද? එතකොට අපි අහන්න ඕනේ Are you working tomorrow? Are you working tomorrow? ඔයා හෙට වැඩද? ඔයා හෙට වැඩ කරනවද? අන්න එතනදී නියත වශයෙන්ම ඔහු වැඩ කරමින් ඉන්නවා කියලා බලාපොරොත්තුෙන් තමයි මේ ප්‍රශ්නේ අහන්නේ. එතකොට ස්ථිරභාවයේ හැඟවෙන්නේ මෙන්න මේ දෙවෙනි වාක්‍යයේ present continuous පාවිච්චියෙන් කියන වාක්‍යය. Will you be working tomorrow? ඔයා හෙට වැඩ කරමින් ඉඳීවිද? අපි දෙවෙනි වාක්‍යය මොකක්ද කියන්නේ? Are you working tomorrow? ඔයා හෙට වැඩද? ඔයා හෙට වැඩ කරනවද? ඉතින් මෙවැනි ප්‍රශ්නයකට මෙහෙම උත්තර දෙන්න පුළුවන්. Are you working tomorrow? ඔයා හෙට වැඩ කරනවද? ඔයා හෙට වැඩද? කතා කරනකොට ඔහොමනේ අහන්නේ. එතකොට අනිත් එක්කෙනා කියනවා no, I'm staying at home tomorrow. නෑ, මම හෙට ගෙදර ඉන්නේ. එතකොට යා නියත වශයෙන්ම සැලසුම් කරගෙන ඉන්නවා හෙට ගෙදර ඉන්නවා කියලා. හෙට වැඩ කරන්නේ නෑ, හෙට ගෙදර ඉන්නවා. එතකොට යා එක කියන්නේ කොහොමද? No, I'm staying at home tomorrow. No, I'm staying at home tomorrow. අපි පොඩි කාලේ ඉඳන් මේ වචනේ දන්නවා no කියලායි අපි උච්චාරණය කරන්න පුරුදු වෙලා තියෙන්නේ. නමුත් මෙහි වඩාත් නිවැරදි උච්චාරණය no. ඒ වගේම මේ home කියලා පොඩි කාලේ ඉඳන් කියන වචනය එහි නිවැරදි උච්චාරණය home. ඉතින් මේ දේවලුත් දැන් ඔයා හදාගන්න ඕනේ. දැන් තමත් දන්න දේවල් ඇතුලේ තියෙන නොදන්නා දේ දැන් ඔයා ඉගෙන ගන්නට ඕනේ. Are you working tomorrow? No, I'm staying at home tomorrow. Are you working tomorrow? No, I'm staying at home tomorrow. නෑ, මම හෙට ගෙදර ඉන්නවා. Are you meeting me tomorrow? ඔයා හෙට මාව හමු වෙනවද? ඔයා හෙට මාව හම්බ වෙනවද? Definitely. නියත වශයෙන්ම අනිවාර්යයෙන්ම I'm meeting you tomorrow. මම ඔයාව හෙට හමු වෙනවා. අනිවාර්යයෙන්ම මම ඔයාව හෙට හම්බ වෙනවා. ඉතින් නියත වශයෙන්ම ස්ථිර කරගෙන අපි යමක් කියනකොට present continuous tense එක පාවිච්චියෙන්ම තමයි කියන්න ඕනේ. නමුත් මේක සිදුවීමට නියමිතව තියෙන්නේ අනාගතයේදී. එනමුත් අපි දැනටමත් සැලසුම් කරගත් ක්‍රියාවක් සම්බන්ධව කතා කරද්දී අපි පාවිච්චි කරන්න ඕනේ අනිවාර්යයෙන්ම present continuous tense එක. ඒ සඳහා future continuous tense එක පාවිච්චි කරලා හරියන්නේ නැහැ. Are you going out tonight? ඊළඟ කෙනා කියනවා No, I am not going anywhere tonight. නෑ. අද රෑ මම කොහෙවත් යන්නේ නෑ. Anywhere. කොහෙවත්. No, I am not going anywhere tonight. නෑ. මම අද රෑ කොහෙවත් යන්නේ නෑ. I'm staying at home. මම ගෙදර ඉන්නේ. මම ගෙදර නැවතිලා ඉන්නේ. කියන්නේ මම ගෙදර ඉන්නේ. අද රෑ මම කොහෙවත් යන්නේ නෑ. ඉතින් බලන්න නියත වශයෙන්ම එසේ සැලසුම් කරගෙන ඉන්න දෙයක් ගැන කතා කරද්දී present continuous tense එක අනිවාර්යයෙන්ම පාවිච්චි කරන්න ඕනේ කියලා දැන් ඕගොල්ලන්ට තේරෙනවා ඇති. Are you coming tomorrow? ඔයා හෙට එනවද? Yes, I'm coming. ඔව් මං එනවා. අපි හිතමු කෙනෙක් නොඑන්න තීරණය කරලා තියෙනවා. ඒකට හේතුවක් එයා කියනවා මේ විදිහට. No, I'm not. I'm working tomorrow. මම හෙට වැඩ. Are you coming tomorrow? ඔයා හෙට එනවද? Yes, I'm coming. ඔව් මං එනවා. එහෙම නැත්නම් ඔයා මෙහෙම උත්තරයක් කියනවා. No, I'm not. නෑ, මං හෙට එන්නේ නෑ. I'm working tomorrow. මං හෙට වැඩ. හෙට මම වැඩ කරමින් ඉන්නවා කියලායි කියන්නේ. කතා කරනකොට කියන්නේ නෑ මං හෙට වැඩ. No, I'm working tomorrow. Are you coming again? ඔයා ආයෙත් එනවද? No worries. කනගාටු වෙන්න එපා. I'm coming again to see you. මම නැවත එනවා ඔයාව බලන්න. No worries. I'm coming. නියත වශයෙන්ම කියනවා. I'm coming again. මම නැවත එනවා. To see you. ඔයාව මුණ ගැහෙන්න. ඔයාව දකින්න. Are you coming again? No worries. I'm coming again to see you. No worries. I'm coming again to see you. කනගාටු වෙන්න එපා. මම ඔයාව මුණ ගැහෙන්න ආයෙත් එනවා. ඔයාව බලන්න ආයෙත් එනවා. Are you going on a trip? ඔයාලා trip එකක් යනවද? Are you going on a trip? Yes, we are going next month. Yes, we are going next month. Oh, අපි යනවා ලබන මාසේ. දැන් බලන්න ලබන මාසේ සිද්ධියක් ගැන කියන්නේ. එතකොට ඒ present continuous පාවිච්චි කළේ
දැනටමත් අපි ට්‍රිප් එකක් යන්න සැලසුම් කරගෙන ඉන්න නිසා. නිශ්චිතව මේ ගමන යනවායි කියලා දැනටමත් සැලසුම් කරගෙන ඉන්නවා. When you are talking about something which has been already planned to be done, there you have to use the present continuous tense to talk about it. ඔබ දැනටමත් යම් දෙයක් කිරීමට සූදානම් කරගෙන තිබෙනවා නම් අනාගතයේදී ඒ සම්බන්ධව කතා කරන්න ඔබ අනිවාර්යයෙන්ම present continuous tense එකයි පාවිච්චි කරන්න ඕනේ. Let's look at the example again. Are you going on a trip? Yes, we are going next month. Oh, අපි යනවා ලබන මාසේ. Then I'm also coming. එහෙනම් මාත් එනවා. Then I'm also coming. එහෙනම් මාත් එනවා. ඉතින් පේනව නේද කොච්චර වැදගත්ද මේක කියලා. මෙතනදී තව දෙයක් මම යන්න කලින් ඕගොල්ලන්ට කියලා තියෙනවා. ට්‍රිප් එකක් ගැන කතා කරද්දී නිතර දෙවේලේ භාවිතා කරන නිපාත පදේ තමයි on. ඉතින් මේ සම්බන්ධව ඕගොල්ලන්ට වැඩි විස්තරයක් කියලා දෙන්නයි මේ සූදානම. පාසල් යන දුවලා පුතාලා ඒ වගේම විභාග වලට පිණී සිටින අයට අනිවාර්යයෙන්ම මේක ඉතා වැදගත් වෙනවා. මෙන්න මෙවැනි වචන සමග අපි පාවිච්චි කරන්න ඕනේ නිතරම on කියන නිපාත පදේ. Are you going on a trip? ඔයා ට්‍රිප් එකක් යනවද? Are you going to a trip කියලා කියන්නේ නැහැ. Are you going for a trip කියලා කියන්නේත් නැහැ. අපි පාවිච්චි කරන්නේ on කියන නිපාත පදේමයි. එවැනි අවස්ථා කිහිපයක් තමයි මේ තියෙන්නේ. On a trip, on a tour, on a pleasure tour. මොකද්ද pleasure tour? විනෝද චාරිකාව. එහෙනම් tour කියන්නේ චාරිකාව. A pleasure tour විනෝද චාරිකාව. An educational tour අධ්‍යාපන චාරිකාව. A safari එතන පාවිච්චි කරන්න ඕනේ on. On a safari අපි වනෝද්‍යානයකට ගිහිල්ලා සතුන් නරඹමින් ස්වභාවික පරිසරය තුළ සැරිසරනවට අපි කියනවා safari එකක් යනවා. On a pilgrimage. මොකද්ද මේ pilgrimage? පිල්ග්‍රිම් කියලා කියන්නේ වන්දනාකරුවා. වන්දනාකරුවා. එහෙමනම් පිල්ග්‍රිමේජ් කියන්නේ මොකටද? වන්දනා ගමන. මේවා ඉතා වැදගත් වචන ඔයගොල්ලන්ගේ වාග්මාලාවට එකතු කරගන්න. On an excursion. excursion කියන්නේ අන්න එවැනිම ගමනක්. සාමාන්‍ය අපේ කටයුතු වලින් බැහැරව සාමාන්‍ය ජීවිතේ කරන කියන දේන් බැහැරව වෙනත්ම වූ විනෝදාස්වාදී ගෙන දෙන ගමනක් යනවා. excursion එකක් කියලා කියනවා. On a journey. journey කියන්නේ ගමන. On an errand. errand කියන්නේ ගමන. දැන් විශේෂයෙන්ම අපි කෙනෙක්ව ටවුන් එකට පිටත් කරනවා මෙන්න මේ දේවල් කරගෙන ඉන්න කියලා. යම් අරමුණක් ඉටු කර ගැනීම සඳහා යම් ගමනක් යනවා. අන්න එවැනි ගමනකට කියනවා අපි errand කියලා. එහෙමනම් මේක ඊටාම වැදගත් වෙන්නේ නැති කියලා මම විශ්වාස කරනවා. අපිට මේ going කියලා මහන්න ඕනේ නැහැ. මෙහෙම කියන්න පුළුවන්. We went on a trip last week. අපි ගිය සතියේ trip එකක් ගියා. ඉතින් මෙතනදී ක්‍රියාපදය කුමක්ද කියලා ඒ ගැන සැලකිලිමත් වෙන්න අවශ්‍ය නැහැ. හැම වෙලාවෙම හිතන්න ඕනේ මෙන්න මෙවැනි පදයකට පෙර. A trip, a tour, a pleasure tour, an educational tour, a safari, a pilgrimage, an excursion, a journey, an errand. මෙන්න මෙවැනි වචනයට ඉදිරියෙන් අනිවාර්යයෙන්ම ඔබ පාවිච්චි කළ යුත්තේ on කියන වචනයයි. on කියන නිපාත පදයයි. ඉතින් මෙවැනි ඊටාම වටිනා පාඩම් ඔබ වෙත ගෙන්වා ගැනීම සඳහා ඔබ කළ යුත්තේ මුලින්ම channel එක subscribe කරන එක. දෙවනුව ඔබ මේක නරඹනවා වගේම ඔබගේ මිතුරන් අතරේ මේක share කරලා මේ වීඩියෝ වලට views 1000ක් සම්පූර්ණ කරන එක. ඔබ ඉංග්‍රීසි භාෂාව ඊටාම සරලව මුල සිට ඉගෙන ගන්න කැමති නම් එහෙම නැත්නම් ඔබගේ දැනුමට ගැලපෙන විදිහට කුඩා කණ්ඩායමකට එකතු වෙන්න කැමති නම් එහෙමත් නැත්නම් තනියෙන් ඉංග්‍රීසි ඉගෙන ගන්න කැමති නම් ඔබ දැන්ම 071 011 22 62ට ඔබගේ අවශ්‍යතාවය voice message එකක් ලෙස WhatsApp කරන්න. ඔයා මේ පාඩමෙන් යම් ප්‍රයෝජනයක් ලබා ගත්තා නම් like එකක් comment එකක් දාන්න අමතක කරන්න එපා. ඒ වගේම යාළුවන් අතර share කරන්න. views 1000 පිරෙන සෑම මොහොතකදීම මම අලුත් වීඩියෝවක් අරන් එනවා. ඒ නිසා හැකි ඉක්මනින් මේක යාළුවෝ අතරේ share කරන්න. So thank you very much for listening to me. I am coming back soon with my next video. Bye bye.